අද මම මේ වීඩියෝ එක ගෙනලා දෙන්නේ phrasal verb එක යෙදෙන ලස්සන වාක්‍ය රටා කිහිපයක්. ඔයාලා දන්නවනේ phrasal verbs කියලා කියන්නේ get up, wake up. ඒ වගේ තියෙන මේ get up කියලා කියන්නේ අවදි වෙනවා කියලා කියන්නේ get up, wake up. මේ දෙකේ වෙනසක් තියෙනවා අවදි වෙනවා කිව්වට. ඒකේ වෙනසක් තියෙන එක මම වෙන වීඩියෝ කියලා දෙන්නම්. ඒ වගේම මේ ගොඩාක් ලස්සනයි. ගොඩක්ම වැදගත් පාඩමක්. ඔයාලගේ සපත්තු දෙක දාගන්න, සපත්තු ගලවන්න, ෂර්ට් එක දාගන්න, බොත්තම් දාගන්න. ඒ වගේ ලස්සන වාක්‍ය රටා කිහිපයක්. ඉතින් ඒක ඉවර වෙනකම් බලන්න. මේකෙත් මම ප්‍රශ්නයක් අහනවා පුරුදු පරිදිම. ඔයා තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ආව සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. අපි වීඩියෝ එකට යමු. කින් කියලා කියන්නේ යට කර ගන්නවා. දැන් ඔයා දන්නවද ඉස්කෝලේ ඔයා නිකමට හරි ෂර්ට් එක උඩට දාගෙන හිටියොත් ඉස්කෝලේ යන වෙලාවක ෂර්ට් එක උඩ දාගෙන හිටියොත් කවුරුත් ප්‍රින්සිපල් දැක්කා කියලා කියනවා. ප්‍රින්සිපල් ඔය ළමයෝ ඔන්න ෂර්ට් එක යට කර ගන්නවා කියලා කියනවනේ. tucking your shirt. වාගේ ෂර්ට් එක යට කරගන්න. වෙඩින් එකකට යනකොට උනත් ෂර්ට් එක යට කරගෙන ඒ වගේ පිළිවෙලට එනනේ. වා ජොබ් එකකට යනකොට ෂර්ට් උඩින් දාගෙන පිස්සෙක් වගේ යන්නේ නෑනේ. tucking your shirt. වාගේ ෂර්ට් එක යට කරගන්න. tucking your shirt. roll up. roll up කියලා කියන්නේ මොකද්ද? roll up කියලා කියන්නේ ඔයා දන්නවද ෂර්ට් වල අද්දික ෂර්ට් කියලා කියන්නේ long sleeve shirt කියලා කියන්නේ අද්දික ෂර්ට් වල අර අත් නමා ගන්න ඔයා. අත් නමා ගන්නවා කියලා කියන්නේ. roll up your sleeves. ඒ කියන්නේ වාගේ අද්දික කමීසේ අත් නමා ගන්න. අර වැලමිට ගාවට නමා ගන්නේ. අනේ ඒකට තමයි roll up කියලා කියන්නේ. දැන් ඔය අද්දික ෂර්ට් එකක් අඳන් ඉන්නවා කියලා හිතන්න. ඔයා දැන් වෙඩින් එකකට ගිහිල්ලා ඉන්නේ අද්දික ෂර්ට් එකක් අඳගෙන තමයි සාමාන්‍යයෙන් ඕනම කෙනෙක් වෙඩින් එකට යන්නේ බ්ලේසර්ස් දාලා. ඉතින් අද්දික ෂර්ට් එක ඇඳගෙන ඉඳලා ඔයාට දැන් වොෂ්රූම් එකට යන්න ඕන. වොෂ්රූම් එකට ගිහිල්ලා ඔයාගේ අත් හොද ගන්න ඕන නම් මොකද අද්දිකට තියෙන ෂර්ට් එක තෙමෙයි කියලා හිතලා ඔයා ඒක නමා ගන්නව නේද? ඒක නමා ගන්නව නේද? අනිවාර්යයෙන්ම ඔයා නමා ගන්නවා. මොකද ටැප් එකට ගිහිල්ලා අත හොදන වෙලාවට ඔයාගේ අද්දිකට දාලා තියෙන ෂර්ට් එක වැලමිට දක්වා අඩුතරම පොඩි කොටසක් හරි නමා ගන්නවා. We can roll up our sleeves. අපිට අත් නමා ගන්න පුළුවන් to wash our hands. අපි අත් හොද ගන්න ඕන නිසා අපේ අත් නමා ගන්න පුළුවන් අපේ අද්දික කමිසේ. අද්දික කමිසේ අත් නමා ගන්න පුළුවන්. අත් හොද ගන්න ඕන නිසා. අත් හොද ගන්න. zip up කියලා කියන්නේ zip up කියලා කියන්නේ zip එක දා ගන්නවට. දැන් ඔයා දැන් නුවරඑළිය ගිහිල්ලා ඉන්නවා කියලා හිතන්නකෝ. ලංකාවේ නම් සීතලම පැත නුවරඑළියනේ. එහෙම නැත්නම් හපුතලේ. එහෙමත්ම නැත්නම් වැලිමඩ ඔය වගේ තැනක යාළුවෙකුගේ ගෙදර හරි අඩුම තරම විනෝදචාරිකාවක් හරි ගියා කියලා හිතන්නකෝ. එහෙම වුණොත් එහෙම ඔයා කෝට් එකක් දාගෙන ඉන්නවා. හැබැයි දාගෙන හිටියට සිප් එක දාගෙන නැහැ. උනාට කවුරු හරි කියනවා ඔයාගේ ඔය කෝට් එකේ සිප් එක දාගන්න. මෙතන ගොඩක් සීතලයි. එහෙම කියලා කියනවනේ. Please zip up your coat. It's cold out there. මේ කතාව කාන්තාවන්ට නම් ගොඩක් විශේෂයි. හේතුව තමයි try on කියලා කියන්නේ උත්සාහ කරනවා කියන එක. දැන් ඔයා රෙදික ෂාප්පුවකට එහෙම නැත්නම් ටෙක්ස්ටයිල් ෂොප් එකකට ගියාට පස්සේ ඇඳුමක් ගන්න කලින් 1000ක් දේවල් බලනවනේ. ඉතින් හැඩද කියලා ෆිට් ඔන් රූම් එකට ගිහිල්ලා දාලා බලනවා. කීපවතාවම බලනවා. සමහරට හරියන්නේ නැත්නම් වෙන ෂොප් එකකට යනවා. එහෙමනේ. එතකොට ඔයාලට කියන්න පුළුවන් I will try on the dress. මම මේ ඇඳුම දාලා බලන්නම් before I buy it. මම මේක ගන්න කලින් සල්ලි වලට ගන්න කලින් I will try on the dress before I buy it. මම මේක ඇඳුම දාලා බලන්නම් සල්ලි වලට ගන්න කලින්. මොකද ඇඳුම අරගත්තට වැඩක් නැහැ නේ. ඔයාලට හරියන්නේ නැත්නම් ඒක දාලා බලන්න ඕන ඔයාලට ගැලපෙනවද නැද්ද කියලා. ෂූ පැලස් එකකට ගියාට පස්සේ ඔයා කීයටවත් මේ සපත්තු දෙකක් දාන්නේ බලන්නේ නැතුව ගන්න යන්නේ නැහනේ. ඒක තමයි මෙතන කියලා තියෙන්නේ. try on the shoes to see if they fit. ඒවා ගැලපෙනවදයි කියලා බලන්න දාලා බලන්න. දාලා උත්සාහ කරලා බලන්න. සපත් දෙක ගානට මිම්මට තියනවද කියලා බලන්න. දාලා බලන්න කියන එක තමයි මෙතන කියන්නේ. මම කලින් කිව්වා වගේම දුර රටක සාමාන්‍යයෙන් ඔය උරුවප රටක වගේ එහෙම නැත්නම් නුවරඑළිය ගියත් ඔයා මෙහෙම දෙයක් කරනවනේ. පොඩි ළමෙක් එක්කන් ගියා කියලා හිතන්න. පොඩි ළමෙක් එක්කන් ගියොත් ඒ ළමයට සීතල වැඩි වෙන නිසා මොකද කරන්නේ? එයා උතනව නේද? මොකක් හරි ජර්සියක් හරි දාලා මොනවාම හරි රෙදි කැලලිකෙන් හරි වඩාත්ම උතනවනේ ගොඩක්ම සීතල නොදැනෙන්නේ. ඉතින් ඒක තමයි මෙතන කියලා තියෙන්නේ. Please wrap up well, it's cold outside. එළිය සීතලයි. හොඳින් උතන්න. එළිය සීතලයි. හරි. We will wrap up the class for today. අපි අද දවසට පන්තිය නතර කරමු. එහෙම කියලා කියන දේ මේ බලන්න wrap up කියන එක උතනවා කියලා කියනවා. ඒ වගේම නවත්තනවා කියන එකට කියනවා wrap up කියලා. අද දවසට පන්තිය නතර කරමු. We will wrap up the class for today.
ඒකටත් උදාහරණයක් විදිහට මට ඉස්කෝලේ කතාවම තමයි ගන්න වෙන්නේ. හේතුව අනිවාර්යෙන් මේකට ගැලපෙන දෙයක් තමයි ඉස්කෝලේ කතාව. බටන් අප් කියලා කියන්නේ බොත්තම් දාගන්නවා ෂර්ට් එකක වගේ. බොත්තම් දාගන්නේ අපි. ඒකට තමයි බටන් අප් කියන්නේ. බටන් අප් යෝ ෂර්ට් කියලා කියන්නේ දැන් මම කියනවා ඉස්සෙල්ලා වගේ විදුහල්පතිතුමා හම්බුණා කියලා හිතනකො. ඔයා බොත්තම් එකක් කරේ නොදුනවත් කමින් හරි නැත්නම් අර කොල්ලොන්ගේ දෙන චණ්ඩි පාට් එකට බොත්තමක් දෙයක් ගලවලා දාලා ඉන්නවා කියනවා. ඊට පස්සේ කියනවා මොනවද ළමයි ඔය කරන්නේ? ෂර්ට් එකේ බොත්තම් දාගන්න. ෂර්ට් එකේ බොත්තම් දාගන්න. බටන් අප් යෝ ෂර්ට්. put on කියලා කියන්නේ අපි අර දාගන්නවා කියලා කියන්නේ. ඇඳුමක් වගේ දාගන්නවා කියලා. I put on my dress for the party. මම පාටියට යන්න ඇඳුම දාගත්තා. පාටියට යන විශේෂ ඇඳුමක් ගෙනල්ලා තියෙනවා. මම ඉතින් ඒක දාගත්තා. put on කියලා කියන්නේ දාගන්නවා කියන එක. I put on my dress for the party. මම පාටියට යන්න ඇඳුමක් දාගත්තා. කෝෆ් කියලා කියන්නේ ගලවලා දානවා කියන එක. දැන් සපත්තු එහෙම ගලවනවා. දැන් අපි කකුල හොල්ලලා දාලා ඒ කියන්නේ අතෙන් ගලවන්නේ නැතුව හොල්ලලා විසිකලා දානවා වගේ කරන්නේ සමහර අය කරන්නේ ඉතින්. පිළිවෙලකට තියන්න තොන්නෝහි ගහලා විසිකලා දානවා කරන්නේ සපත්තු වගේ දේවල්. ඒක තමයි kick off කියලා කියන්නේ. She kicked off her shoes as soon as she entered the house. එයා ගෙදරට ආව ගමන් සපත්තු දෙක ගලවලා දැම්ම පැත්තකට. පැත්තකට දැම්මගෙන අර කකුල් දෙක හොල්ලලා ගලවන්නේ අපි අතෙන් අල්ලන්නේ නැතුව ගලවලා දාන්නේ. අනේම දෙයක් තමයි මෙතන තියෙන්නේ. මේ එයා ගෙදර ආව ගමන් කකුල හොල්ලලා සපත්තු දෙක ගලවලා පැත්තකට දැම්මා. take off කියලා කියන්නේ ගලවලා දානවා කියන එක, ගලවනවා කියන එක. please take off your shoes. ඔයාගේ සපත්තු ගලවන්න. please take off your shoes. ඔයාගේ සපත්තු ගලවන්න. මම ඇතුළට ආවම මගේ කෝට් එක ගලවනවා. මම ඇතුළට ආවම මගේ කෝට් එක ගලවනවා. I take off my coat when I comes inside. I take off my coat when I come inside. ඔයා දැන් ගමනක් ගිහිල්ලා ආව ගමන ගෙදර ආවට පස්සේ අම්මා කියනෝනේ ඔයා වාඩිලා ඉනකොට ඔන්න ඔය ඇඳුම් මාරු කරන ළමයෝ please change your clothes. please change your clothes. ඔයාගේ ඇඳුම් මාරු කරගන්න. tie කියන්නේ ගැට ගහනවා කියන එක. tie your shoelace. ඔයාගේ සපත්තුවේ ලේස් ගැට ගහගන්න. ඔයාට උන කවුරු හරි කියන්න බෑ අනේ යන්න බලන්න. ඔයාගේ සපත්තුවේ ලේස් ගැට ගහගන්න. ඒව ගැලවෙලා. tie your shoelace. dress up කියලා කියන්නේ විශේෂ අවස්ථාවකට යන ඇඳුමක් ඇඳගන්න එක. I like to dress up when I go out to eat. මම එළියට යන්න මම ඇඳුමක් දාගත්තා. විශේෂ ඇඳුමක් දාගන්නවා. සාමාන්‍ය ඇඳුමක් දාගන්න කියන put on කියන එකනේ. එහෙම නෙමෙයි. I like to dress up when I go out to eat. වල තේරෙනවද මේ එළියට යන්න ඕන නිසා විශේෂ ඇඳුමක් දාගත්තා. මම ඔයාලට මේ වීඩියෝ එකේදී කිව්වා සපත්තු ගලවලා අර හොලවලා ගලවන්නේ. ඒකට කියන වචනේ පොඩ්ඩක් මට කමෙන්ට් බොක්ස් එකේ දාන්න ඕන ඔයා. මම මේ වීඩියෝ එකේදී කිව්වා දැන් සපත්තු ඔයා අතෙන් ගලවනව නෙමෙයි. හොඳට කල්පනා කරලා බලන්න අර මහන්සිය වැඩිකමටම කකුලෙන් හොලවලා අපි කම්මැලිකමටත් ඒක කකුලෙන් හොලවලා ගලවලා දාන්නේ. අර ගලවලා විසි කරන ඔය දෙයක් කියන්නේ අන්න ඒකට මම වචනයක් ක්‍රියාපදයක් කියලා දෙන ඒක කමෙන්ට් බොක්ස් එකේ සඳහන් කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක අවසන් වෙනවා. ඔයාලට බොහොම ස්තුතියි.